ආයුබෝවන් ඔයාලා ඔක්කොටම ඔන්න පොරොන්දු වෙච්ච විදිහටම අපි ආවා පවර් සප්ලයි ගැන වීඩියෝ එක අරගෙන. ඉතින් පවර් සප්ලයි එක කියලා කියන්නේ පරිගණකයේ විශේෂ අංගයක් නොවුනට පරිගණකයේ තියෙන විශේෂ උපකරණවල ආරක්ෂාවට මේ පවර් සප්ලයි එක බලපානවා. මොකද පවර් එක කියලා කියන්නේ බලයක්. පරිගණකයේ තියෙන හැම උපාංගයක්ම වැඩ කරන්න පවර් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ පවර් කන්ට්‍රෝලින් එක සිදු කරන්නේ මෙන්න මේ පවර් සප්ලයි එකෙන්. ඔයාට මම මෙහෙම දෙයක් කියන්නම්කෝ. ප්‍රොසෙසරේ සහ RAM එක බෝඩ් එක සාමාන්‍යයෙන් ගොඩක් ගණන්. හැබැයි ඔයා පවර් සප්ලයි එක ගැන වැඩි අවධානයක් යොමු කරන්නේ නැතුව ඔයා සාමාන්‍ය පවර් සප්ලයි එකක් හයි කරනවා. එතකොට සිදු වෙන්නේ අර ඩිවයිසස් ඩැමේජ් වෙන්න පුළුවන්. පිච් වෙන්න පුළුවන්. මොකද ඒකට පවර් එක ලබා දෙන්නේ පවර් සප්ලයි එකෙන් නිසා. ඒකට අදාළ වොට් ප්‍රමාණයක් තියෙනවා, ඇම්පියර් ප්‍රමාණයක් තියෙනවා. ප්‍රොසෙසරයට සහ RAM එකට බෝඩ් එකට ලබා දිය යුතුයි. ඉතින් මේ දේවල් හරියට ලබා නොදුන්නොත් මේ ඩිවයිසස් ඩැමේජ් වෙන්න පුළුවන්. එහෙනම් ඔයා අංක එකට මතක තියාගන්න ඕන. ඔයා තෝරගන්න කම්පියුටරේ කොච්චරක් ස්පීඩ්ද මිලදී ගන්න උපකරණ කොච්චර ගණන්ද ඒ හැමදේම විනාශ කරන්න පුළුවන් මේ පවර් සප්ලයි එකට. ඒ හින්දා පවර් සප්ලයි එක ගැන විශේෂ අවධානයක් ඔබට යොමු කරන්න වෙනවා මේ සිද්ධිය නිසා. පවර් සප්ලයි සාමාන්‍යයෙන් 23000ට 50000ටත් තියෙනවා. ඉතින් අපේ දියුණු වෙන ලංකාව වගේ රටකට දැන් මේ දවස්වල රටේ තියෙන ප්‍රශ්න දිහා බලද්දිම අපේ අතේ මුදල් සිඳී යන තත්වයක් තමයි තියෙන්නේ. ලංකාවේ පිරිස ගොඩක් වෙලාවට සෙකන්ඩ් හෑන්ඩ් නැත්නම් පාවිච්චි කරපු කම්පියුටර්ස් තමයි ගන්නෙ. අලුත් එකක් ගන්නෙ නැහැ. අලුත් කම්පියුටරයක් ගන්න වත්කමක් නැහැ. මොකද ලක්ෂ 5ක් 6ක්වත් වෙනවා සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ් නිව් කම්පියුටරයක් ගන්න. ඉතින් අපේ කට්ටිය ඉන්නවා ගේම් ගහන කට්ටිය ඉන්නවා. එහෙමත් නැත්නම් ඔෆිස් එකේ වැඩ කරන කට්ටිය ඉන්නවා. ග්‍රැෆික් ඩිසයින් කරන කට්ටිය ඉන්නවා. වීඩියෝ එඩිටින් කරන කට්ටිය ඉන්නවා. ඒ වගේම තමයි ඔන්ලයින් බිස්නස් කරන කට්ටිය ඉන්නවා. ඉතින් කම්පියුටරයක් කියලා කියන්නේ හැම දෙයකටම උවමනා වෙන උපකරණයක්. මේ වෙද්දි ඒ නිසා පරිගණකයක් හැම ගෙදරකම තියෙනවා. එක්ක ලැප්ටොප් එකක් එහෙමත් නැත්නම් ඩෙස්ක්ටොප් කම්පියුටරයක්. ඔෆිස් එකක තියෙනවා. ඔබේ ගෙදර තියෙනවා. ඔබේ ව්‍යාපාරවලට ඔබ පාවිච්චි කරනවා. ඔයාට හිතෙන්න පුළුවන් තමන්ගේ කම්පියුටරේ අප්ඩේට් කරගන්න, ස්පීඩ් එක වැඩි කරගන්න. එතකොට ඔබ කම්පියුටරේ තියෙන ඩිවයිසස් අප්ඩේට් කරනවා. ඒ වගේම තමයි ඔබට පරිගණකයක් නැත්නම් අපේ වීඩියෝස් බලන ඔයාට හිතෙන්න පුළුවන් මමත් කම්පියුටරයක් ඇසෙම්බල් කරගන්නවා කියලා. එතනදිත් ඔයාට පවර් සප්ලයි එක ගැන වැඩි අවධානයක් යොමු කරන්න වෙනවා. මම මේ දේවල් ටික ඔයාලට කිව්වේ අපි මොන දේවල් ගැන හිතුවත් වැඩක් නැහැ. ඒ දේවල් විනාශ කරන්න පුළුවන් මෙන්න මේ පවර් සප්ලයි එකෙන්. මොකද වෝල්ටේජ් එක හරියට ලබා නොදුන්නොත් ඒක ගැටලුවක් වෙන නිසා. එහෙනම් අපි බලමු කොහොමද පවර් සප්ලයි එකක් තෝරගන්නේ කියලා. පවර් සප්ලයි එකක් තෝරගද්දී අපිට මෙන්න මේ දේවල් ටික බලන්න වෙනවා. මම මේ කතා කරන්නේ සෙකන්ඩ් හෑන්ඩ් පවර් සප්ලයි ගැන. බ්‍රෑන්ඩ් නිව් ඒව ගැන කතා කරන්නේ නැහැ. මොකද ඔයාලට ගන්න වත්කමක් නැති නිසා. පාවිච්චි කරපු පවර් සප්ලයි එකක් ගන්නවා නම් ඔයා මෙන්න මේ දේ දැනගන්න ඕන. අපි හිතමු අපේ PC එකට ඕන වෙනවා වොට් 450ක පවර් එකක්. ඔයාගේ තියෙන ඩිවයිසස් එක්ක. එතකොට ඔයා සෙකන්ඩ් හෑන්ඩ් පවර් සප්ලයි එකක් පාවිච්චි කරනවා නම් ඇත්තටම ඒකේ ගහලා තිබ්බට 450 කියලා ඔයාට ගන්න වෙනවා එක්ක 600 හෝ 650 පවර් සප්ලයි එකක් ඔයාට ගන්න වෙනවා. මොකද අරක යූස් කරපු නැත්නම් පාවිච්චි කරපු පවර් සප්ලයි එකක් නිසා ඒ තියෙන වෝට් ප්‍රමාණයම ඔයාගේ PC එකට ලැබෙන්නේ නැහැ. මොකද ඒකේ කාර්යක්ෂමතාවය අඩු වෙලා ඇති. මොකද ඒක යූස් කරපු එකක්. ඒ හින්දා. එතකොට ඔයාගේ ඩිවයිසස් වලට සාමාන්‍යයෙන් 100ක් 150ක්වත් වොට් වැඩි කරලා පවර් සප්ලයි එක ගන්න පාවිච්චි කරපු පවර් සප්ලයි එකක් නම් ඔබ ගන්නෙ. ඒක මතක තියාගන්න ඕන. ඊගාව එක තමයි ඔයාගේ ඩිවයිසස්. ඔයාගේ ප්‍රොසෙසරේ තියෙනවා, ඔයා VGA එකක් ගහලා තියෙනවා, මදර්බෝඩ් එක මොකද්ද, ෆෑන් කීයක් තියෙනවද, ඒ වගේම USB පෝට් කීයක් කේසින් එකේ තියෙනවද,
මෙන්න මේවා අදාළ වෙනවා power supply එක ගද්දි. මොකද මේ හැම එකකටම power එක දෙන්නේ කොහින්ද? power supply එකෙන්. ඒ හින්දා power supply එක ගද්දි ඔයාගේ ඒ devices ගාන අනුව ඒ devices වලට පාවිච්චි කරන gadget අනුව power supply එකේ watt ප්‍රමාණය වෙනස් වෙනවා. එහෙනම් ඔයා ඉස්සෙල්ලම දැනගන්න ඕන මෙන්න මේ ටික. අංක 1 processor එක. ඔයා processor එක පාවිච්චි කරන්නේ Intel processor එකක්ද? එහෙමත් නැත්නම් AMD processor එකක්ද කියන එක. ඒ වගේම RAM card slot තියෙනවා දෙක තුනක් තියෙන motherboard තියෙනවා. එතකොට RAM card slot වලට ඔයා RAM card කීයක් high කරනවද? ඒ වගේම 4GBද 8GBද? ඒ විතරක් නෙමෙයි ඔයාගේ VGA card එකේ වර්ගය මොකක්ද? ඒ විතරක් නෙමෙයි ඔයා high කරන fan RGB fanද? ඒකේ size එක කොහොමද? ඒ වගේම තමයි ඔයාගේ hard එක SSDද SATAද? ඒ වගේම USB hub එකක් ඔයා high කරලා තියෙනවද? ඒ වගේම තමයි ඔයාගේ casing එකේ USB port කීයක් තියෙනවද? ඉතින් මේ දේවල් ඔයා assemble කරනවා නම් PC එකක් ඔයා ඉස්සෙල්ලාම plan කරන්න ඕන. මම මොනවද දාලාද මේ computer assemble කරන්න කියන එක. ඉතින් ඒකේ plan එකට අනුව තමයි ඔයා power supply එක තෝරගන්න ඕන. එහෙනම් අපි බලමු මම ඔයාලට දැන් පෙන්නනවා වීඩියෝ එකක website එකක්. මෙතනදී පුළුවන් ඔයාගේ devices මොනවද කියලා ඔයා ලබා දුන්නාන් පස්සේ ඔයාට ඕන power supply එක මොකක්ද කියලා මේකෙන් guess කරලා පෙන්නනවා. ඉතින් අපි යමු මේ වීඩියෝ එකට ගිහිල්ලා අපි බලමු කොහොමද power supply එකක් තෝරගන්නේ ඒ devices ඒකට add කරන් පස්සේ අපිට ලබා දෙන්නේ මොන වෝල්ටීයතාවයේ power supply එකක්ද කියලා. හරි අපි එහෙනම් වීඩියෝ එකට යමු. හොඳයි. අපි එහෙනම් වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙන්න මේ වැඩේ කරන්න ඕන. මොකද්ද? PC power calculator online කියන විදිහට ඔයා type කරලා search එකක් දෙන්න. එතකොට ඔයාට එනවා ඒ වගේ website ගණනාවක්. ඉතින් මම එක website එකකට යනවා. ඔයාලා මෙහෙම යන්න අවශ්‍ය වෙන්නෙත් නැහැ. වීඩියෝ එක පල්ලෙහින් මේ website එකේ මම link එක දාලා තියන්නම්. ඒකෙන් ඒ වැඩේ කරගන්නත් පුළුවන්. අපි basic විදිහට බලමු power supply එකට අදාළව අපි කොහොමද තෝරගන්නේ අපේ devices කියලා. ඉතින් මෙතනදී ඔයාගේ devices select කරද්දී ඒවට යන voltage එක watt ප්‍රමාණය power supply එක මොකක්ද ගන්න ඕන කියලා මේ website එකෙන් recommend කරනවා. ඒ recommendation එක ගොඩක් වටිනවා. අපි එහෙනම් බලමු. I think desktop එකට ඔයා power supply එකක් තෝරගන්න නිසා මේක desktop කියලාම තියන්න. ඊට පස්සේ CPU එකට ඔයා දෙන්න ඕනේ. දැන් මගේ machine එක තමයි මම දෙන්නේ. මම මේකට දෙනවා ඔයාගේ gen එක වඩ බලා ගන්න පුළුවන් නම් processor එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ඉස්සලම යන්න ඕන this PC එකට යන්න this PC ගිහිල්ලා මෙතන right click කරන්න properties වලට යන්න එතකොට ඔයාලට මෙන්න මේ හැරින් බලා ගන්න පුළුවන් ඔයාගේ processor එකේ code එක i5 4590 කියලා තමයි processor එකේ තියෙන්නේ මේකට ළඟින් යන එකක් අතන select කරන්න ඕන මේකේ තියෙනවා 4590 කියලා මම web browser එකට යනවා ගිහිල්ලා ඉවර වෙලා මම මෙතන ඒ ළඟින් යන එකක් මම සිලෙක්ට් කරනවා මම මේ gen එකට දෙනවා මේකත් කොහොමද 4 gen තමයි මේ හතරෙන් පටන් ගන්න නිසා ඔව් මම මේක සිලෙක්ට් කරන්න right ඊට පස්සේ මේ තමයි අපි සිලෙක්ට් කරේ processor එක ඊගාවට වඩ බලා ගන්න පුළුවන් මේක මේ විදිහටම තියන්න මේක සිලෙක්ට් කරන්න අවශ්‍යතාවයක් නැහැ ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ RAM card එක මොකක්ද කියලා ඔයාලට සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් ඔයා මෙහෙම කරන්න. ඔයාගේ GB 16ක RAM card එකක් තියෙනවා 8GB දෙකකින්. එහෙනම් ඔයා 8GB RAM එක දීලා මෙතන RAM card දෙකක් තියෙනවා කියලා දෙන්න. එහෙම තමයි දෙන්න ඕන. මම මෙතන RAM card එකයි තියෙන්නේ 8GB මගේ PC එකේ. මම ඒ විදිහට තියෙනවා DDR3 RAM card එකක් තියෙන්නේ. ඊගාවට video cards මොන හරි ඔයා ගහලා තියෙනවද? VGA card ඉතින් තියෙනවා නම් ඒක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් AMDද ඒ අදාළ VGA card එකේ brand එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් ඊට පස්සේ ඒකට යටින් තියෙන ඔයාගේ ඒ VGA card වර්ගයට අදාළ එක සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් මට VGA card එකක් නැහැ. මම ගහලා නැහැ VGA card එකක්. ඒ නිසා මම ඒක ලබා දෙන්නේ නැහැ. හරිද? මම බිඳුව කියලා දානවා මේක සිලෙක්ට් කියලා දානවා. ඊට පස්සේ මේ හරිය තියෙනවා video card කියලා තව එකක් graphic card එහෙම තියෙනවා නම් ආයෙත් ඔයාලට add කරන්න පුළුවන් මේ හරියේ. ඊට පස්සේ පල්ලෙහාට මම එනවා. පල්ලෙහාට ඇවිල්ලා මෙතන මම select කරනවා මගේ hard disk එක. ඒ කියන්නේ SATA port ඔයා use කරලා මොනවද high කරලා තියෙන්නේ. එතකොට hard disk එකක් අපිට high කරන්න පුළුවන්. ඒට අමතරව DVD writer එකක් අපිට high කරගන්න පුළුවන්. ඉතින් මම
ෂාට කියන මෙනු එක ක්ලික් කරනවා. ඊට පස්සේ තවත් hard disk තියෙනවා නම් දැන් hard disk එකයි. මේ જાතියේම hard disk දෙකක් ඔය ගහලා තියෙනවා නම් ඔයාලට දෙකයි කියලා මෙතන දෙන්නත් පුළුවන්. මම දැන් එකක් කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙනවා මේ හරියෙන් ඔයාලට දෙන්න පුළුවන් DVD writer එකක් ඔයා පාවිච්චි කරනවා නම් මම මෙතන DVD writer කියන එක උඩ ටික් කරනවා. ටික් කරලා එකයි කියලා දෙනවා. ඉතින් DVD ROM එකක් කියලා කියන්නේ writer එකක් නෙමෙයි. ඒකට එච්චර කරන්ට් එකක් යන්නේ නැහැ. මොකද write කරන්නත් power එකක් අවශ්‍ය වෙන නිසා DVD ROM එකක් නම් තියෙන ඒකත් මතක ඇතුව වෙනස් කරලා දෙන්න. මගේ DVD writer එකක් තියෙන නිසා මම ඒක තමයි ලබා දීලා තියෙන්නේ. ඊගාවට ඔයා audio card, TV card එහෙම use කරලා තියෙනවා නම් කම්පියුටරේට ඒ දේවලුත් මෙතනින් දෙන්න ඕන. ඒ දේවල් නැත්තම් ඔයා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ දේවල් සම්බන්ධ කරලා නැත්තම් ඒ වගේම ඉදිරියේදී සම්බන්ධ කරන්න plan එකක් නැත්තම් ඔයාට ඒ දේවල් ලබා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. හරි. ඊගාට මම එනවා keyboard mouse වලට gaming keyboard එකක් නම් තියෙන මේක select කරන්න, normal keyboard එකක් නම් තියෙන ඒ විදිහට select කරන්න. මේක auto select වෙලා තියෙනවා. මොකද PC එකට මේක අනිවාර්යෙන් එන නිසා. ඉතින් ඒ විදිහට මේක දෙන්න. මේකත් මම gaming mouse එකක් නෙමෙයි පාවිච්චි කරන්නේ. නිසා මම ওই විදිහට දෙනවා. දීලා ඉවර වෙලා මෙතන තියෙනවා USB LED කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ RGB fan ගැන නෙමෙයි කතා කරන්නේ. ඔයාගේ කේසින් එකේ බෝඩ් එකත් එක්ක තියෙන USB port නෙමෙයි මම කියන්නේ. කේසින් එකේ වෙනින්ම තියෙනවනේ නේද? USB slot තියෙනවා. ඒවා කීයක් තියෙනවද කියලා තමයි මෙතන select කරන්න තියෙන්නේ. ඉතින් මම USB slot 3ක් තියෙනවා. ඉතින් මම මෙතන 3ක් කියලා දෙනවා. ඒට අමතරව fan කීයක් තියෙනවද කියලා තියෙනවා. ඉතින් මම ඔයාගේ fan එකේ මිලිමීටර් කීයද fan එක කියලා බලන්න. ඉතින් මගේ fan තියෙනවා 1 2 3 4 5ක් තියෙනවා. ඉතින් 120 වගේ fan තියෙන්නේ. මම මෙතන fan 5ක් කියලා ලබා දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ටික නම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට select කරන්න ඕන monitor ඒවා පාවිච්චි කරන monitor මම පාවිච්චි කරන්නේ monitor එකක් නෙමෙයි මම පාවිච්චි කරන්නේ TV එකක්. ඉතින් LED TV එකක් කියලා දෙන්න ඕන නැහැ. LED inches 32 කියලා මම ලබා දෙනවා. හරි. ඊට පස්සේ ඔයා කම්පියුටර් කොච්චරක් වෙලා පාවිච්චි කරනවද කියන එක මෙතනින් දෙනවා. මම පැය 8ක් කියලා දෙනවා. පැය 8ක් කියලා දීලා ඊට පස්සේ මම මෙතන ක්ලික් කරනවා. එතකොට අපේ power supply එකට අදාළ සාමාන්‍ය average එකක් අපිට පෙන්නනවා. ඔයාලට පේනවා UPS කියලා තියෙනවා. UPS එකක් කියලා කියන්නේ ඔයා UPS එකක් දානවා නම් මේ PC එකට watt 500. watt 500 කියලා කියන්නේ සාමාන්‍ය watt 600 වගේ තමයි එන්නේ. watt 600 එකක් දාගත්තාම හොඳටම ඇති. watt 1200 එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඉතින් වැඩිපුර වෙලාවක් තියාගන්න ඕන නම් ඔයාට UPS එක සාමාන්‍ය 1200 දාගත්තට ප්‍රශ්නයක් නැහැ. අඩුම 500ක එහෙමත් නැත්නම් 600ක UPS එකක් ඔයාට අවශ්‍ය වෙනවා. ඒ වගේම පල්ලෙහින් තියෙනවා 276 වෝට් කියලා. ඉතින් මේ 276 වෝට් කියලා කියන්නේ සාමාන්‍යයෙන් brand new power supply එකක් දානවා නම් ඔයාට 276 කියලා කියන්නේ 300 වගේ 300 power supply එකක් දාගන්න වෙනවා. වෝට් 300 power supply එකක් දාගන්න වෙනවා. brand new එකක් දානවා නම් කිසි ගැටලුවක් නැහැ. හැබැයි ඔයා පාවිච්චි කරපු power supply එකක් දානවා නම් used power supply එකක් දානවා නම් අඩුම 400 450 500 එකක්වත් දාගන්න වෙනවා. මොකද පාවිච්චි කරලා තියෙන නිසා මේ කාර්යක්ෂමතාවය අඩු වෙලා තියෙන්න පුළුවන්. හොඳම දේ තමයි චුට්ටක් වැඩිපුර power supply එකක් දාගන්න used power supply එකක් ඔයා පාවිච්චි කරනවා නම්. right. එහෙනම් ඔයාලට තේරෙනවා ඇති ඔයා PC එකක් assemble කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයා ඉස්සෙල්ලාම plan කරන්න ඕන. ඔයාගේ කේසින් එක ඇතුලේ තියෙන දේවල් මොනවද? devices මොනවද? ඒ ටික ඉස්සෙල්ලාම plan කරගන්න. ඊට පස්සේ ඒ ටික select කරලා තමයි ඒවා power supply එකක් දාගන්න ඕන. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති power supply එකක් තෝරගන්න ඉස්සරලා device ටික හරියටම ඔයා guess කරලා නේද plan කරලා ඒ දේවල් ටික මේ website එකට දුන්නාන් පස්සේ ඔයාට පුළුවන් watt කීයේ power supply එකද දාන්නේ කියලා guess කරන්න. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. power supply එක කියලා කියන්නේ මේ හැම උපකරණයකටම power controlling කරන unit එක. ඒ නිසා ඒව ආරක්ෂා කරගන්නවා නම් ඒකට ගැළපෙනම power supply එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් කොහොමද වීඩියෝ එක? වීඩියෝ එක හොඳ නම් හැමෝටම share කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි මේ වගේ වැදගත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ වීඩියෝ එක බලන්නේ අලුත් කෙනෙක් විදිහට නම් දැන්ම අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලට ප්‍රශ්න තිබුණොත් ගැටලු තිබුණොත් කම්පියුටර් repairing ගැන
ඔයාලට පුළුවන් යටින් කමෙන්ට් එකක් දාන්න. අපිට පුළුවන් විදිහට ඔයාලට සපෝට් කරන එක තමයි අපේ එකම ප්‍රාර්ථනාව. හරි. මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක ඉවර කරනවා. ඊගව දවසේ වීඩියෝ එකකින් අපි හම්බෙන්න බලාපොරොත්තු ඇතුව අදට අපි ඔබෙන් සමුගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.